ඕකේ එහෙනම් අපි දැන් යෝලෝ සිරිස් එකේ ටිකක් දුර ඇවිල්ලා ඉන්නේ Yolov5 වල. ඉතින් Yolov5 එකේ මම අද කියලා දෙන්නේ ROI concept එක. එහෙමත් නැත්නම් අපි කියනවා region of interest කියලා. ඒ කියන්නේ අපි වීඩියෝ එකේ හරි ඒ යන ෆ්‍රේම් එකේ කැමති කොටසක් ලකුණු කරගන්නවා. ඊට පස්සේ අපිට පුළුවන් ඒක උඩ වෙනම ඉන්ෆරන්ස් දුවන්න, ඒක ඇතුළට එන අය කවුද පිටට යන අය කවුද කියලා වගේ දේවල් ගොඩක් දේවල් කරගන්න පුළුවන් මෙන්න මේ ROI එකක් ඇඳගත්තාම. ඉතින් මුලින්ම අපි කොහොමද ROI එකක් ඇදගන්නේ කියන එක මුලින් බලන්න ඕනේ. ඒකත් අපි කොහොමද මේ YOLOv5 එකට ROI එකක් ඇතුල් කරලා ඒකේ output එක ගන්න විදිහ තමයි මම මේ වීඩියෝ එකෙන් අද කියලා දෙන්නේ. එහෙනම් අපි දැනට කරලා තිනවා අපි කවුන්ට්ස් අරගෙන තිනවා එක එක ක්ලාසස් අනුව. දැනට තියෙන විදිහ මම නිකන් ඔයාලට පෙන්නන්නම්. මෙන්න මේ විදිහට තමයි දැනට තියෙන්නේ. අපි බලමු. හරි. දැන් නිකන් හිතන්න මට ඕනේ මෙතනින් ROI එකක් මේ විදිහට මෙන්න මේ හරි ඉඳන් ඇඳගන්න මේ හරි කොටුවක් වගේ. ඒ වගේ මට ඉතින් කොටු මෙහෙම දෙකක් වගේ ඇඳගෙන මේ රෝඩ් එකකින් යන වාහන කොච්චරක්ද මේ රෝඩ් එකකින් යන වාහන කීයක්ද වගේ කවුන්ට් එකක් ගන්න පුළුවන්. ඒක කරන්න අපි මුලින්ම එකක් අඳින විදිහ බලමු. ඒකට ඔයාලට පුළුවන් Google එකට ගිහිල්ලා මෙන්න මේ OpenCV polylines කියලා සර්ච් එකක් දාන්න. එතකොට මෙන්න මේ documentation එක open කරගන්න පුළුවන් OpenCV ලගේ. මෙතන ඔයාලට ගියොත් අපිට අවශ්‍ය වෙන්නේ polygon එකක් ඇඳගන්න. මෙන්න මේ drawing polygon කියලා තියෙනවා. ඊට පස්සේ මෙතන තියෙනවා මෙන්න මෙහෙම points array එකක් අරගෙන ඊට පස්සේ අපි ඒක reshape කරගන්නවා මෙන්න මේ විදිහට rows by 1 by 2 කියන ඒ shape එකට resize කරගන්න ඕනේ මෙන්න මේ array එක. ඊට පස්සේ අපිට පුළුවන් මෙන්න මේ polylines වලට දාන්න images ටිකයි points ටිකයි මෙන්න මේ true කියන්නේ ඒක ඇවිල්ලා is close කියලා parameter එක. මම ඒක කියලා දෙන්නම්. ඊට පස්සේ මෙතන color එකක් දාන්න පුළුවන්. එහෙමනම් දැන් අපි බලමු මෙතන කොහොමද ඒක කරගන්න කියන එක. ඔයාලට පුළුවන් මුලින්ම detect.py එකට යන්න. ගිහින් ඔයාලට මතක ඇති අපි කලින් මෙන්න මෙතන people count එකකුයි bicycle count එකකුයි දෙම්මනේ. හරි. ඊට යටින් මම ගන්නම් box coordinates කියලා. හරි. මම මෙතන ගන්නම්කෝ. දැන් අපි මේක left road box coordinates. හරි. මේක අපි දෙන්න ඕනේ numpy array එකක් විදිහට. මෙතන මුලින්ම මෙතන import numpy කරගන්න. මේක import කරලා නැහැ මේ framework එකේ. import numpy as np. මම මේක පොඩ්ඩක් ලොකු කරන්නම් මේක. හරි. ඒතර import numpy as np. ඊට පස්සේ මෙතන left road box coordinates np.array. ඊට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙහෙම array එකක් සඳහන් කරන්න. මම මෙතන මේ array එකේ එන ටික මම ඇත්තටම මේ ඇඳලා තමයි මේ ටික හොයාගත්තේ. ඒ කියන්නේ තමන්ගේ වීඩියෝ එකට ගැලපෙන පරිදි ඔයාලට මේක දාගන්න පුළුවන්. මම දැන් පෙන්නන්නම් කොහොමද ඒක මේ ඇඳෙන්නේ කියලා. 700 500 තමයි 700 800 ඊට පස්සේ 1000 800 ඊට පස්සේ 1500. මේක නිකන් මම trial and error method එකකින් තමයි මේ ටික ගත්තේ. කියන්නේ බල බල ඇඳෙන්නේ කොහොමද කියලා. මෙතන ඇත්තට මෙතන එන්නේ x අක්ෂය, මෙතන එන්නේ y අක්ෂය. ඊට පස්සේ මෙතන මේ ටික දැම්මෙන් පස්සේ අපිට පුළුවන් මෙතන දෙන්න np.int 32. ඒ කියන්නේ මේකේ data type එක. මොකද ඔයාලට පෙනෙයි මෙතන බැලුවොත් මෙතන තියෙන්නේ integer 32. මේකේ කියලාම තියෙනවා type should be of type int 32 කියලා. ඒක හරි. එහෙමනම් දැන් ඊළඟට කරන්න තියෙන්නේ මේ points ටික අපි reshape කරගන්න ඕනේ. එතකොට ඒකටම අපිට සමාන කරත හැකි reshape -1 2 sorry මෙතන equals sign එක එන්න ඕනේ. හරි. එහෙමනම් දැන් මෙතන is close කියන parameter එක අපි දෙමු true කියලා.
මෙතන ඊස් ක්ලෝස් කියන්නේ දැන් අපි මෙතන කොටස් 4ක් යන්නනේ. එතකොට ඒ පොයින්ට්ස් 4 අන්තිම රැන් දෙකයි පළවෙනි රැන් දෙකයි මේක යා කරන එක තමයි ඊස් ක්ලෝස් කියන එකෙන් කරන්නේ. එතකොට ඊස් ක්ලෝස් කියන්නේ මේක සංවෘතද කියලා තමයි අහන්නේ. ඒක සංවෘතයි නම් අපිට පුළුවන් true කියලා දෙන්න. එතකොට අපිට complete වෙහිච්ච එකක් තමයි මෙතන බලා ගන්න පුළුවන්. ඊට පස්සේ අපිට මෙතන මේ ටික ඔක්කොම එකකට ගන්න. left road box color left road box thickness හරි අපි නිකන් රන් කරලා බලමු දැන් මුකුත් කිසිම වෙනසක් වෙන්න විදියක් නැහැ හරි normal විදියට run වෙනවා අපි තාම මේක ඇන්දේ නැහැ අපි අන්දලා බලමු කොහොමද මේක එන්නේ කියන එක හරි මේක අඳින්න නම් ඔයාලට මෙන්න මෙතනට යන්න වෙනවා දැන් අපි මෙතන show count label කියලා කරින් ෆන්ක්ෂන් එකක් කරන්නේ ඊට පස්සේ මෙතන people count එක දෙනවා bicycle count එක දෙනවා අපිට මෙතන අඳින්න පුළුවන් 3v2.polylines කියන ෆන්ක්ෂන් එක ගත්තා ඊට පස්සේ දැන් ඔයාලා දන්නවා අපිට මේකේ රිෆර් කරන්න ඕන ෆ්‍රේම් එක තමයි im0 කියන ෆ්‍රේම් im0 ඊට පස්සේ අපිට අවශ්‍යයි මෙතන points ගන්න. එතකොට මේ points ටික දාන්න පුළුවන්. උඩට ගියොත් අපි ගත්තේ left road box coordinates ටික. එතන හරි. ඊට පස්සේ මෙන්න මෙතන එනවා parameter එක is close. අපි මේ විදිහටම මේක දැම්ම. එතකොට is close. ඊළඟට අපිට අවශ්‍යයි color එක ඒ වගේම thickness එක. color එක මෙහෙම දාන්න පුළුවන්. මෙතන අපි color එක කොහොමද ලිව්වේ? මෙහෙමනේ left road box color කියලා. left road ඊට පස්සේ left road box thickness. okay. එහෙනම් දැන් අපේ වැඩ ටික ඔක්කොම හරි. මෙතන points ටික ඇඳගත්තා. points ටික දුන්නා. මෙතන coordinates ටික reshape කරා. is close එක දුන්නා. color එක දුන්නා. thickness එක දුන්නා. මෙතනින් හරිම ෆ්‍රේම් එක තෝරලා ඒ ටික අදින්න ඕන කෝඩ් එක මෙතන ගැහුවා. මේක ඇත්තටම ලේසි ඔයාලා ඩොකියුමන්ටේෂන් පාවිච්චි කරනවා නම්. එහෙමනම් දැන් අපි මේක රන් කරලා බලමු. ඕකේ එහෙනම් මේ තියෙන්නේ අපේ ROI එක එහෙම නැත්නම් region of interest එක. ඊට පස්සේ අපිට ඇත්තටම තව ඉස්සරහට යන්න නම් පුළුවන් දැන් මේ කායක අරගෙන ඒකේ mid point එක අරගෙන මේ mid point එක මේක ඇතුලෙන් පාස් වෙනවා නම් මේ පැත්තෙන් වාහනයක් ගියා. අනිත් පැත්තේ තව ඒ වගේම box එකක් ඇඳලා එතන mid point එක පාස් වුණොත් මේ පැත්තෙනුත් වාහනයක් ගියා වගේ අපිට analytics ඊට පස්සේ ගන්න පුළුවන්. එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් ආයෙත් හම්බ වෙමු.